හෙලෝ ඉතින් කොහොමද ඔයාලා හැමෝටම ඉතින් අද අපි කතා කරන්න යන්නේ ස්පීකින් එක ගැන රයිටින් වල තව අපිට දෙකක් කතා කරන්න තියෙනවා රිෆරල් එකයි ට්‍රාන්ස්ෆර් එකයි ඉතින් ඊට කලින් මට හිතෙනවා ස්පීකින් එක කරලාම ඉවර වෙන්න ඕන කියලා මම අනිත් වීඩියෝස් දෙකත් ඉක්මනටම දාන්නම් මට වීඩියෝස් එක දිගට කරගෙන යන්න බෑ ඒකට සමාව වෙන්න වැඩත් එක කරන්න අමාරුයි ඉතින් අද අපි ස්පීකින් එක ගැන කතා කරමු ඒක මම නෝට් එකක් තියෙනවා ඒකත් එක්කම ඔයාලට කතා කරගෙන යන්නම් හැමදේම ඉතින් අනිත් වීඩියෝ වල වගේම මට මේ වීඩියෝ එකෙත් මතක් කරන්න ඕනේ කසුරි සහ නිමේෂා ඇත්තටම මම එක්සෑම් බුක් කරා කියලා එදිනට කිව්වට පස්සේ මම කිසිම රික්වෙස්ට් එකක්වත් කරන්නේ නැතුව මට උදව් කරන්න කියලා කිසිම රික්වෙස්ට් එකක් කරන්නේ නැතුව ඒ දෙන්නගම කැමැත්තෙන් මට උදව් කරා නිමේෂ හැමදාම මට කතා කරලා මගෙත් එක මේ ස්පීකින් ප්‍රැක්ටිස් කරා. එයා තමයි මේ හැමදේම මට කියලා දුන්නේ. එයා තමයි මම ස්පීකින් එක මෙහෙමයි කරන්න ඕනේ. මේ විදිහට ටෝන් එක ගන්න ඕනේ. අපි මේ විදිහට කතා කරන්න ඕනේ. හැමදේම එයා මගේ හැදුවා. කසුරිත් ඒ වගේම මට එක්සෑම් එකට යන දවසකට කලිනුත් ඒක කතා කරලා උදව් කරා. ඉතින් ඔය දෙන්නට ගොඩාක් thank you. මම මේ කියන හැමදේම රයිටින් වලදී මම කිව්ව හැමදේමත් එයාලා කියලා දීපු දේවල් තමයි මම මේ ඔයාලට කියන්නේ කාට හරි මේකෙන් ප්‍රයෝජනයක් ගන්න ඕන නිසා කවුරු හරි මේක දැනගෙන එක්සෑම් එක පාස් වෙන එක තමයි ඇත්තටම එකම අරමුණ. ඉතින් thank you කසුරියන් නිමේෂා. එහෙනම් අපි නෝට් එකත් එක්කම බලමු කොහොමද මේ ස්පීකින් එක කරගෙන යන්නේ කියන එක. තව දෙයක් ඔයාලට මට ස්පෙෂල් දෙයක් කියන්න තියෙනවා වීඩියෝ එකේ අන්තිමට. ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. අන්තිම වෙනකම් මාත් එක්ක ඉන්න හොඳේ. මොකද්ද මේ ස්පෙෂල් එකද කියලා බලාගන්න. හරි අපි දැන් මේ OIT ස්පීකින් ගැන මුලින් ඉඳලම කතා කරමු. OIT ස්පීකින් කියන්නේ මොකක්ද? මේකෙදි මොකද වෙන්නේ කියන එක. මේකෙදි ඉස්සෙල්ලාම අපිට OIT ස්පීකින් කියන්නේ අපේ මේ OIT වල තියෙන තවත් සබ් ටෙස්ට් එකක්. එතකොට මේ ස්පීකින් එකේදී ඉස්සෙල්ලාම අපිට වෝම් අප් ක්වෙස්චන්ස් ටිකක් අහනවා විනාඩි 2-3ක් වගේ තමයි අහන්නේ. ඒවා සාමාන්‍යයෙන් ප්‍රශ්න අහන්නේ කියන්නේ යාලා අහනවා ඇයි අපි නර්ස් කෙනෙක් උනේ. එතකොට කවුද අපේ රෝල් මොඩල් ඊට පස්සේ අපේ ටිපිකල් ඩේ එක මොකක්ද අපි නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්නේ කොහොමද දවසේ. ඊට පස්සේ මොනවද අපේ ඩ්‍රීම් එක ඇයි අපි මේ OET තෝරගත්තේ ඇයි ඊට පස්සේ අපි මොකක් හරි කන්ට්‍රි එකක් තියෙනවා නම් ඩ්‍රීම් කන්ට්‍රි එකක් ඇයි අපි ඒ කන්ට්‍රි එක නර්සින් විදියට තෝරගත්තේ ඔය වගේ පොඩි පොඩි ප්‍රශ්න ටිකක් අහනවා ඒ ප්‍රශ්න වලට බය වෙන්නේ නැතුව උත්තර දෙන්න ඒකදී ඔයාලා හිතන්න එපා මේ ප්‍රශ්නෙට මට උත්තර දී ගන්න බැරි වෙලා මට ඊළඟ එකට කරගන්න බැරි වෙයි ඒ වගේ දේවල් හිතන්න එපා මේකෙදී ප්‍රශ්න වලට ඔයා හොඳට පුරුදු වෙලා යන්න. ඒ කියන්නේ YouTube එකේ සර්ච් කරන්න OIT warm up questions කියලා ඕන තරම් ඒවා එනවා. ඒ වගේ ප්‍රශ්න 3 4 5ක් වගේ හොඳට පුරුදුලා යනවා. මේ ප්‍රශ්නේ ආවොත් මම මේක තමයි උත්තර දෙන්නේ කියලා තමන් දන්න දේවල් ටිකක් හදාගෙන යන්න. ඊට පස්සේ එතනට කියලා කොන්ෆිඩන්ස් ඒක උත්තර දෙන්න. ඒක උත්තර දුන්නට පස්සේ තමන්ට කොන්ෆිඩන්ස් ලෙවල් එකක් එනවා. හරි මට මේක කරගන්න පුළුවන් කියලා. ඒක ඉන්ටර්ලොකියුටර්ත් එක්ක ඔයාගේ කනෙක්ෂන් එක හොඳට හැදෙනවා මේ වෙලාවේදී. එතන තියෙන රිලේෂන්ෂිප් එක බිල්ඩ් අප් කරගෙන ඊළඟ එකට මූව් වෙන්න. එතකොට ඒක ඉවරුනාට පස්සේ ඔය එයාලා රෙකෝඩින් එක ඔන් කරනවා මුලින්ම වෝම් අප් ක්වෙස්චන්ස් වලට කලින් ඉඳලම මේ රෙකෝඩින් එක ඔන් කරනවා එක්සැමිනර්. ඊට පස්සේ රෝල් ප්ලේ දෙකක් තියෙනවා එකකට විනාඩි 5යි. රෝල් ප්ලේ දෙකම කියු කාඩ් දෙකම ඉන්නේ එකම කොලේ. එතකොට එක දෙකට නමලා තමයි එකක් අපිට දෙන්නේ. කියව ගන්න විනාඩි 3ක් දෙනවා ප්‍රිපෙයාර් වෙන්න. මේ වෙලාවේදී අපිට පෙන්සිල් එකක් දෙනවා. අපිට ඕන මොන හරි දෙයක් මාක් කරගන්න මොන හරි තියෙනවා නම් ඒක ඒ වෙලාවට අපිට මාක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ රෝල් ප්ලේ එක ඒකටත් විනාඩි 5යි. ඩිෆරන්ට් සිනාරියෝ දෙකක් තමයි තියෙන්නේ. එතකොට ඔයාලා දැන් මේ ස්පීකින් වලදී දැනගෙන යන්න ඕනේ ස්පීකින් වලදී අපිට ලකුණු හම්බෙන්නේ මොනවටද කියන එක. ඉස්සලාම ඔයාලා ඒ කියන්නේ අපේ ඇක්සන්ට් එකට යාලා ලකුණු දෙනවා කියලා එකක් නැහැ. ඔයාලා හොඳට ක්ලියර් කතා කරන්න ඕනේ. ඊට පස්සේ ෆ්ලුවන්සි එක තියෙන්න ඕනේ. ඔහොම කියා බලාගෙන ඉන්න නැතුව එක දිගට අපිට ගලාගෙන යන්න කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ. අනිවාර්යෙන් අපි නර්ස් කෙනෙක් විදිහට කතා කරන්න. එතකොට අනිවාර්යෙන් අපි අපේ patient රෙස්පෙක්ට් කරලා politely professional විදිහට කතා කරන්න ඕනේ. ඒකදි කියන්නේ medical words මේ use කරන්න කියන එක නෙමෙයි. ප්‍රොෆෙෂනල් විදිහට අපේ ප්‍රොෆෙෂන් එකට අනුව අපි කතා කරන්න ඕනේ. ඊට පස්සේ අපි මේකෙදි ග්‍රැමර් කොහොමද යූස් කරන්න කියන එක ලොකුවට ග්‍රැමර් හිතලා මේක පුරුදු වෙන්න එපා. ඒ වුණාට අපි හරි කියන දේ අපි හරියට කතා කරන්න ඕනේ.
ඊට පස්සේ ඊළඟට මේකදී ආය බලනවා අපි කොහොමද පේෂන්ට් කෙනත් එක්ක පේෂන්ට්ුත් එක්ක රිලේෂන්ෂිප් එක බිල්ඩ් අප් කරන්න කියන එක. ඊට පස්සේ පේෂන්ට් කියන දේවල් අපි කොහොමද ඒක අන්ඩර්ස්ටෑන්ඩින් කරන්නේ, ඒ වගේම අපි කොහොමද ඒවට රියැක්ට් කරන්න කියන එක. ඊට පස්සේ දීලා තියෙන ස්ට්‍රක්චර් එකට අනුව අපි කොහොමද කතා කරන්න කියන එක. ඒ කියන්නේ අපිට දීලා තියෙන Q කාඩ් එකේ පොයින්ට් ෆෝම් දීලා තියෙනවා. ඒ පොයින්ට්ස් අපි ඔක්කොම කතා කරලා ඉවර කරන්න ඕනේ කියලා එකක් නැහැ. ඒත් අපි අදාළ කරුණු ටික කතා කරන්න ඕනේ හරියට. ඊට පස්සේ කොහොමද අපි පේෂන්ට්ගෙන් ඉන්ෆර්මේෂන් ගන්නෙ, ඒ වගේම කොහොමද අපි පේෂන්ට් ඉන්ෆර්මේෂන් දෙන්නේ. ওই ටික තමයි ඔය අපේ ස්පීකින් වලදී බලන්නේ. ඊළඟට අපිට මේ ස්පීකින් වලදී කොමන් චැලෙන්ජස් එනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට එක්සෑම් එකට ගියාම ඒක හැමෝටම වෙනවා, නර්වස් වෙනවා. ඒ කියන්නේ එහෙම නර්වස් වෙන්නේ අපිට කන්ෆිඩන්ස් එකක් නැහැ. අපි දැන් කතා කරන්න යන රෝල් ප්ලේ එක ගැන. රෝල් ප්ලේ එක ගත්තට පස්සේ ඒක ගැන කිසිම අයිඩියා එකක් නැහැ. ඒ කියන්නේ කවදාවත් ඒක ප්‍රැක්ටිස් කරලා නැති වුනහම ඒ නර්වස් එක තවත් වැඩි වෙනවා. ඉතින් කරන්න ඕනේ එක්සෑම් එකට යන්න කලින් පුළුවන් තරම් හැමදාම රෝල් ප්ලේ දෙකක් අනිවාර්යයෙන්ම ප්‍රැක්ටිස් කරන්නම ඕනේ. මේ එක රෝල් ප්ලේ එකටනේ විනාඩි 5යි. ඒක නිසා කවුරුත්ම නැත්තම් ප්‍රැක්ටිස් කරන්න කිසිම කෙනෙක් නැත්තම් තනියෙන් ඔයාගේ රෝල් ප්ලේ එක හදාගෙන තනියම ප්‍රැක්ටිස් කරන්න. මම මේක අන්තිමට කියන්නම් කොහොමද ඒක කරන්න කියන එක. ඊට පස්සේ අපි ඒ ගොඩාක් රෝල් ප්ලේස් කරලා දැන් අපි මාසයක් ඇතුළත එක්සෑම් කරනවා නම් දවසකට 2 ගානේ කරත් අපි රෝල් ප්ලේ 60කට ආසන්න කරලා තියෙනවා. එතකොට ගොඩාක් ලොකු ඒරියා එකක් කවර් කරගෙන තමයි අපි එක්සෑම් එකට යන්නේ. එතකොට අපිට බය වෙන්න දෙයක් නැහැ. මොකක් හරි ඒ සම්බන්ධව ඒහා ළඟින් යන රෝල් ප්ලේ එකක් ආවත් බය වෙන්න දෙයක් නැහැ. ආයි රෝල් ප්ලේ එක ගැන මට අයිඩියා එකක් තියෙනවා. එතකොට ෆැමිලියරිටි එක හදාගෙන යන්න ඕනේ. ඊට පස්සේ අපි කතා කරනකොට ගොඩාක් ෆෝමලි නැත්නම් ටූ කැෂුවලි නිකන් අපි යාළුවෙක් එක්ක ඔහේ කතා කරනවා වගේ කතා කරන්නත් බෑ. එහෙම නැත්නම් නිකන් අර ඔහේ මීටින් එකකට ගිහලා කතා කරනවා වගේ කතා කරන්නත් බෑ. ඒවට මොනවද පාවිච්චි කරන්න පුළුවන් ප්‍රේසස් කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ අපි ඒක අපි නර්ස් කෙනෙක් විදිහට දන්නවා එම්පති කියන එක. දැන් ගොඩක් වෙලාවට පේෂන්ට් කෙනෙක් අපි ගාවට එන්නේ එයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙන නිසා. දැන් මේ ප්‍රශ්නයක් තියෙන ලෙඩෙක් එක්ක අපි කතා කරන්න ඕනේ. ඒ දේ අපිට වුණොත් කොහොමද අපේ හැඟීම? ඒක අපි ඔලුවට අරගෙන ඒක අපි නර්සින් ස්කූල් එකේදී ඉගෙන ගන්න අපිට එම්පති තියෙන්න ඕනේ. ඒ විදිහට අපි එම්පති පෙන්නලා අපි ඒක කතා කරන්න දැනගන්න ඕනේ. ඊට පස්සේ අපේ වොකබලරි එක ගොඩක් ලිමිටඩ් නම් අපිට අවශ්‍ය අදහස එක්ස්ප්‍රස් කරගන්න බැරි නම් මේව තමයි අපිට එන්න අනිත් පුළුවන් චැලෙන්ජ් එක. ඒකට හොඳට ප්‍රේසස් පුරුදු වෙලා යන්න ඕනේ. ඊට පස්සේ දැන් අපිට Q කාඩ් එකක් දීලා තියෙනවනේ. එතකොට Q කාඩ් එකේ අපිට පොයින්ට්ස් ටිකක් දීලා තියෙනවා. ඒ පොයින්ට්ස් වලට අදාළව කතා කරන්නේ නැතුව අපි වෙන දේවල් කතා කරලා හරියන්නේ නැහැ. අපිට Q කාඩ් එකක් දෙන්නේ අපි ඒකට අදාළව කතා කරන්න නිසානේ. Q කාඩ් එකේ තියෙන පොයින්ට්ස් සේරම ඉවර කරන්න ඕනේ කියලා නෙමෙයි මම කියන්නේ. ඒකට අදාළව තමයි අපිට පේෂන්ට් රෙස්පොන්ඩ් කරන්නේ. එතකොට ඒ පේෂන්ට් ගේ රෙස්පොන්ඩ් එකට අනුව තමයි අපි කතා කරන්න ඕනේ. ඒක තමයි ඊළඟ එක. ඒ කියන්නේ going off topic. මේක challenge එකක්. ඊට පස්සේ අනිත් එක තමයි weak pronunciations and intonations. අපි අනිවාර්යෙන් pronounce කරනකොට හොඳට clearly ඒක pronounce කරන්න ඕනේ. අහගෙන ඉන්න කෙනාට ඒක හොඳට ඇහෙන්න. ඒක ඒ කියන්නේ අපි අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරද්දී හොඳට loud ප්‍රැක්ටිස් කරලා කට ඇරලා කතා කරලා ඒක අපි රෙකෝඩ් කරලා බලන්න ඕනේ. අපිට කොහොමද අපි කතා කරන එක ඇහෙන්නේ කියන එක. මේ විදිහට තමයි අපි challenges වලට මේ අපිට තියෙන challenges අපි කොහොමද ඒවා අයින් කරගන්නේ කියන එක. ඔන්න ඔයාලට බලාගන්න පුළුවන් challenges මොනවද අපි ඒවා අයින් කරගන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ මේ OIT speaking වලදී ඔයාලා අනිවාර්යයෙන්ම improve කරගන්න ඕනේ skills තියෙනවා. communication skills, active listening මේක අනිවාර්යයි. ඒ කියන්නේ අපි patient කතා කරනකොට අපි අහගෙන ඉන්න ඕනේ අනිවාර්යෙන්. දැන් එයා මොන හරි දෙයක් කියනකොට okay alright අපි ඒ විදිහට අපි එයා කියන දේ අපි අහගෙන ඉන්නවා කියන එක අපි ඒ patient දැනෙන්න අපි කියන අපි මේ අනිවාර්යෙන් ඔලුවට ගන්න ඕනේ exam එකේදී අපි මේ කතා කරන්නේ examinat එක්ක නෙවෙයි මේ මගේ patient මම patient එක්ක තමයි කතා කරන්නේ නැත්නම් patient ගේ relative කෙනෙක් නැත්නම් patient බබෙක් එයාගේ පේරන්ට්ස්ලත් එක්ක ඒ කායික කතා කරත් අපි නර්ස් කෙනෙක් විදිහට තමයි කතා කරන්නේ. එතකොට එයා කියන දේ අපි අහන් ඉන්නවා කියන එක පෙන්වන්න ඕනේ. අපිට ඒක කියන්න පුළුවන් I understand how you feel. ඔන්න ඔය වගේ වචන කියන්න පුළුවන්. ඊට පස්සේ empathy. empathy එක මම කලින් කිව්වා වගේ මේක පෙන්වන්න ඕනේ. I can see this is worrying you. ඔය වගේ අපි එහෙම කියන්න ඕනේ. ඊට පස්සේ clarifying and reassuring. clarifying and reassuring කියන්නේ දැන්
හිතන්නකො patient ආවේ මොකක් හරි procedure එකකට. එතකොට procedure එකේදී එයා දැන් එයාට තියෙන මොකක් හරි ප්‍රශ්න මොන හරි තියෙනවා නම් අපිට ඒක කියන්න බෑ මේ medical words දාලා එහෙම කියන්න යන්න බෑ. medical words නැතුව අපි ඒක explain කරන්න ඕනේ. එයාට ඒ procedure එකට කැමැත්ත ඇති වෙන විදිහට. This procedure is simple and safe. Let me explain this step by step. ඒ වගේ අපි කියන්න ඕනේ. ඊට පස්සේ ස්ට්‍රක්චර්ඩ් අප්‍රෝච් එකක් අපිට මේක ඉදි යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි දැන් අපේ ස්පීකින් එක අපි ඕගනයිස් කරගන්න ඕනේ. දැන් අපිට කියු කාඩ් එක හම්බුනාට පස්සේ ඒ කියු කාඩ් එකට අනුව අපි දන්නවනේ මේ මෙතන තියෙන සිටුේෂන් එක මේකයි. මම මේක තමයි ඉස්සල්ලාම මම කියන්න පටන් ගන්න ඕනේ. මේ විදිහට තමයි මම මේක කරගෙන යන්නේ. කියන එක අපි පුරුදු වෙන්න ඕනේ. එතකොට මේක අපි ස්ටාර්ට් කරන්න පුළුවන් මොකක් හරි ප්‍රොසීජර් එකක් හරි මොකක් හරි ට්‍රීට්මන්ට් එකක් හරි අපිට මෙන්න මේ වගේ ප්‍රේස් එකක් දාලා කියන්න පුළුවන්. First, I'll explain what's happening. Then I'll talk about how we'll treat it. අර ඒ විදිහට අපිට ඒ විදිහට ප්‍රේස් දාලා කියන්න පුළුවන්. මේ ප්‍රේසස් මම මෙතනදී මොකද්ද මං කියන ප්‍රේස් එක. මේ වගේ අවස්ථාවක මම මොකද්ද කියන ප්‍රේස් එක. ඒවා හොඳට පුරුදු වෙන්න. ඊට පස්සේ ප්‍රොෆෙෂනල් ටෝන් ඇන්ඩ් ලැන්ග්වේජ්. ඒ කියන්නේ අනිවාර්යෙන් මම කලිනුත් කිව්වා වගේ අපේ ප්‍රොෆෙෂන් එකක් නර්සින් කියන ප්‍රොෆෙෂන් එකක් හෙල්ත් කෙයාර් සෙක්ටර් එකේ තියෙන හැම ජොබ් එකකම ප්‍රොෆෙෂන් එකක්. එතකොට අපි ප්‍රොෆෙෂනල් විදිහට කතා කරන්න ඕනේ නිකන් ඔහේ මේ පාරකදී හම්බෙලා කතා කරනවා වගේ කතා කරන්නේ නැතුව පේෂන් හරි අපි කතා කරන කෙනාව අපිට ජජ් කරන්න බෑ. අපි දන්නවනේ අපි සිංහලෙන් අපි කොහොමද පේෂන් කෙනෙක් එක්ක කතා කරන්න කියලා. ඒ වගේ තමයි දැන් ඊට වඩා පොලයිට් වෙන්න ඕනේ. අපි රෙස්පෙක්ට්ෆුල් වෙන්න ඕනේ. යන්නේ විදිහට තමයි අපි අපේ ස්පීකින් එකදී මුලින් අපි ප්‍රැක්ටිස් කරන්න කලින් ওই දේවල් ඔළුවේ තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ කතා කරන OET ස්පීකින් වල හැම වෙලාවෙම ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ගොඩාක් ඒවට මේක ගැලපෙනවා. මම කලින් කිව්වනේ මේකේ ටෝටල් ටයිම් එක විනාඩි 5යි. 3 මිනිත් ප්‍රිපෙයාර් කරන්න දෙනවා. ඊට පස්සේ විනාඩි 5ක් අපිට කතා කරන්න තියෙනවා. මේකෙදී ඕනම රෝල් ප්ලේ එකක අපි අනිවාර්යයෙන්ම පේෂන්ට් ග්‍රීට් කරන්න ඕනේ. කොයි වෙලාවෙ කොහොම ගියත් අපි පේෂන්ට් දැනගෙන හිටියත් නොදැන හිටියත් ඒ වෙලාවේ ඔයාලා එක්සෑම් එකේ ඉන්න වෙලාවේදී උදේ නම් good morning කියන්න. හවස නම් good afternoon කියන්න. ඉතින් අපි ගොඩක් වෙලාවට උදේ හවස දෙකේ විතරයි ඉන්නේ. ගොඩාක් හවස කියලා good evening කියන තරම් හවසකට එක්සෑම් එක සෙට් වෙන්නේ නැහැ. ඒ නිසා good morning good afternoon කියන දෙකට පුරුදු වෙන්න අනිවාර්යෙන් ඒක කියන්නම ඕනේ ග්‍රීට් කරන්න ඕනේ. ඊට පස්සේ පේෂන් අපිව දන්නේ නැත්තම් ඉස්සෙල්ලාම නම් අපි ආව හම්බ වෙන්නේ අපිව ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ පේෂන්ට්ගේ ඩෙන්ටිටි එක අපිට කන්ෆර්ම් කරගන්න ඕනේ. එක්ක අපි එයාගේ නම අහලා නැත්නම් අපි නම දන්නවනම් අපිම නම කියලා එක කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඒ වගේ කරන්න පුළුවන්. ඊට පස්සේ මේක ඊළඟට පේෂන් අලුතෙන් ආපු කෙනෙක් වුණත් කොහොම වුණත් ඊළඟට අපිට කරන්න තියෙන්නේ පේෂන්ගේ කන්සර්න් එක අඳුරගන්න එක. මේකදී අපිට open ended questions use කරන්න පුළුවන්. show empathy and active listening. මම කලින් මේ දෙක කිව්වා. මම මේ හැම ඔක්කොටම මම අදාළ examples කොහොමද අපි මේක අහන්නේ කොහොමද අපි එයාගෙන් informations ගන්න කියන එක මම process අනිවාර්යෙන් පෙන්නන්නම්. ඊට පස්සේ ගොඩක් වෙලාවට අපිට වෙනවා ප්‍රොසීජර් එකක් එක්ස්ප්ලেইন කරන්න නැත්නම් එයාගේ ප්‍රොබ්ලම් එකක් එක්ස්ප්ලেইন කරන්න අර ඒ වගේ ගොඩක් වෙලාවට ඉතින් පේෂන්ට් කෙනෙක් අපිත් එක්ක කතා කරන්න ඉන්නේ එක්ක එයාට ප්‍රශ්නයක් නැත්නම් අපේ මොකක් හරි ප්‍රොසීජර් එකක් අපි එයාට එක්ස්ප්ලেইন කරනවා. ওই වගේ අවස්ථා දෙකක් නේ ගොඩක් වෙලාවට අපිට ඉන්නේ. ඉතින් ඒක තමයි ඊළඟට අපිට කරන්න වෙන්නේ. ඒකෙදී අනිවාර්යයෙන්ම මෙඩිකල් ටර්ම්ස් යූස් කරන්න එපා. ඒවට කියනවා අපි ලේමන්ස් ටර්ම්ස් කියලා තමයි ලේමන්ස් ටර්ම්ස් කියලා කියනවා. ඒ කියන්නේ without medical and technical terms understandable language එක තමයි අපි use කරන්න ඕනේ. ඒ කියන්නේ example එකක් විදිහට අපිට කියන්න බෑ you have hypertension. එහෙම කියන්න බෑ. අපි කියන්න ඕනේ your blood pressure is higher than normal කියලා ඔහොම තමයි අපි කියන්න ඕනේ. patient තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. ඊට පස්සේ දැන් ඕක අපි කිව්වට පස්සේ දැන් අපි ඇඩ්වයිස් දුන්න හරි ප්‍රොබ්ලම් එක එක්ස්ප්ලেইন කරා හරි කොහොම හරි අපිට පේෂන්ට්ව රියෂුවර් කරන්න අවස්ථාවක් එනවා ගොඩක් වෙලාවට අපේ කියු කාඩ් එකකදී. ඊළඟට ඒක තමයි අපිට කරන්න තියෙන්නේ එක්කෝ රියෂුවර් කරනවා නැත්නම් අපි අදාළ කිව්ව දේ ගැන ඇඩ්වයිස් කරනවා. ඊට පස්සේ අපි මේ දේ කිව්වට පස්සේ අපි අනිවාර්යයෙන්ම එයාට ඒක කොච්චර දුරට තේරිලාද? එයාගේ අන්ඩර්ස්ටෑන්ඩින් ලෙවල් එක කොතනද තියෙන්නේ?
කියලා අපිට ඒක ආයෙ අහන්න පුළුවන්. අපිට මොනවා හරි questions තියනවාද? නැත්නම් එයාට මොනවා හරි concerns තියනවාද? නැත්නම් මං අහපුව සමරි එකක් විදිහට ඔයාලට මේක කියන්නද? ඒ වගේ අහන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ වෙලාව තිබුණොත් මේක අපිට ස්පීකින් එක ක්ලෝස් කරන්න පුළුවන්. මොන හරි ඇඩිෂනල් හෙල්ප් තියෙනවා නම් ඒවා අපිට කියන්න පුළුවන්. නැත්නම් එයාලා අපි වෙනුවෙන් අහගෙන හිටියට එයාලගේ ටයිම් එක මේව කරලා තෑන්ක්ස් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි ඒකේ ස්ට්‍රක්චර් එක යන්නේ. ඊට පස්සේ අපි බලමු මේකෙදි දැන් මං කිව්වනේ මේකේ මෙහෙම ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ගල ස්ට්‍රක්චර් එකට අදාළ කොටස් ටික මම දැන් ඔයාලට කිව්වා. දැන් මං ඔයාලට කියන්නම් මුලින්ම greeting and introduction එකේදී අපිට මොන වගේ දේවල්ද යූස් කරන්න පුළුවන් කියන එක. මේකෙදි විවිධාකාර අවස්ථා තියෙනවා. එක එක අවස්ථාවලදී අපිට එක එක phrases යූස් කරන්න පුළුවන්. මම මේ ඔක්කොම කියන්න යන්නේ නැහැ. ඔයාලට මේවා බලලා මම මේ ස්ක්‍රීන් එකේ දානවා. මේවා බලලා ඔයාලා පාඩම් කරගන්න අදාළ අවස්ථාවට අදාළ වෙන විදිහට මොන phrase එකද යූස් කරන්න කියන එක cue card එක බලපුවම අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට මේ phrases අපි පාඩම් කරගෙන මතක තියාගෙන හිටියාම එතකොට මම දන්නවා මම මේ cue card එක මේ වගේ සිටුේෂන් එකකදී මම මේක තමයි යූස් කරන්න ඕනේ කියලා. එතකොට ඒක හරිම ලේසි ස්පීකින් එකට ගියාම. මුලින්ම මම එකක් කියන්නම්. මේක පළවෙනි එක අපි තියෙන්නේ වෝඩ් එකකදී. වෝඩ් එකකදී අපි patient කෙනෙක් ඉස්සල්ලාම එයා මාව දන්නේ නැහැ. මම ඉස්සල්ලාම ගිහලා එයාත් එක්ක කතා කරන්න යනකොට කොහොමද මම මේක කරන්න කියන එක. මෙහෙමයි අපි කියන්නේ. Good morning. My name is Nurse Nilokshi. How can I help you today? අපි මේ සිටුේෂන් එකට බැහැලා මේ විදිහට කතා කරන්න ඕනේ. ඊට පස්සේ ටික ඔයාලා මේක බලා ගන්න. ඊට පස්සේ ක්ලිනික් එකකදී නැත්නම් හෝම් විසිට් එකකදී. ඒකදී අපි ගොඩක් වෙලාවට අපිට ඉන්නේ කමියුනිටි නර්ස් කෙනෙක්. ඒකදී කතා කරන්න මෙහෙමයි. Hi, I am the community nurse assigned to visit you today. How are you feeling? ඔන්න ඔය විදිහට කතා කරන්න ඕනේ. මේ තියෙන මේ වගේ කතා කරන්න පුළුවන් phrases. ඊට පස්සේ patient කෙනෙක් ගොඩක් stress එකේ ඉන්නවා අපිට පේනවා. ඒ වෙලාවට කතා කරන්න ඕනේ මෙන්න මේ විදිහට. Hi, I am Nurse Nilokshi. I can see you are a bit upset. Can I help you with something? ඔන්න ඔය වගේ phrase එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ මේක දැන් අපිට cue card එකේ මුලින්ම explanation එකක් දීලා දෙනවා. ඒ explanation එකේ ගොඩක් වෙලාවට තියෙනවා අනිවාර්යෙන්. දැන් අපි මේ කතා කරන්න යන්නේ distress වෙච්ච patient කෙනෙක්ද නැත්නම් සාමාන්‍ය patient කෙනෙක්ද මොන වගේ කෙනෙක් එක්කද අපි කතා කරන්න යන්නේ කියන එක explain කරලා තියෙනවා. එතකොට අපිට මේ වගේ phrase එකකින් අපිට ඒක පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මොකක් හරි යාර මොකක් හරි උදව්වක් දෙන්න හරි මොකක් හරි ඒ වගේ දැන් අපේ තියෙන procedure එකක් explain කරන්න යන්න හරි මොකක් හරි දෙයකදී මේ විදිහට අහන්න පුළුවන්. ඒ කියන්නේ දැන් හිතන්න patient කෙනෙක් ward එකේ ඉන්නවා. එයාත් මාව දන්නවා මමත් එයාව දන්නවා. එහෙම දැනගෙන ඉන්න කෙනෙකුට මං ගැන introduce කරලා ඉස්සෙල්ලාම මම මෙයා කියලා let me know how I can make you more comfortable කියලා ඒ වගේ අර ෆ්‍රෙන්ඩ්ලි කොහොමද ටෝන් එකකින් ඉස්සල්ලාම කොහොමද මේ patient අපි ඉන්වෝල්ව් වෙන්නේ කියන එක කියන්නේ ඒ විදිහට. ඊට පස්සේ අපි දැන් මමත් ඉන්ට්‍රොඩියුස් කරලා ඒ දේවල් කරාට පස්සේ එයාගේ ඩෙන්ටිටි එක අපි ස්ටාර්ට් කරන්න පටන් ගන්න කලින් අපි කොහොමද ඩෙන්ටිටි එක අහන්නේ අපි කොහොමද ඒක චෙක් කරන්න කියලා යූස් කරන්න පුළුවන් process තමයි මේවා. Before we begin, could you please tell me your full name and date of birth? ඔහොම අහන්න පුළුවන්. නැත්නම් අපි මුලින්ම දන්නවනම් නැත්නම් එයා හැමදාම එන ක්ලිනික් එකට එන patient කෙනෙක් නම් අපිට මෙහෙම අහන්න පුළුවන්. Just to confirm, are you Mr. Silva here for the blood pressure review? ඔන්න ඔහම අහන්න පුළුවන්. ඊළඟට අපි මේ patient ලත් එක්ක අනිවාර්යයෙන්ම report එක build කරගෙන තමයි කතා කරන්න ඕනේ. එතකොට දැන් හිතන්නකෝ මේ patient වැඩි කතා බහ කරන්න කැමති නැහැ. නිකන් ස්ට්‍රෙස් එකේ වගේ නිකන් ඉන්නවා කතා කරන්න කැමති නැතුව. එතකොට අපිට මෙන්න මේ විදිහට පටන් ගන්න පුළුවන්. How are you feeling today? ඉතින් නැත්තම් දැන් ඉන්න වෝඩ් එකේ ඉන්න patient කෙනෙක් එයාත් එක්ක මට කතාව පටන් ගන්න ඕනේ. මම මේ කියන්නේ මුලින් ඔයාලගේ විස්තර ටික කියලා. ඒ කියන්නේ දැන් වෝඩ් එකේ ඉන්න patient ටත් ගිහිල්ලා මම මෙහෙමයි මම කියනවා I am Nilokshi. I am the one of the registered nurse working here today. So I hope you had a restful night. How are you feeling now?
කියලා අහනවා. ඊට පස්සේ එයා ඒක කිව්වට පස්සේ මට එයාව කන්ෆර්ම් කරගන්න පුළුවන්. So just to confirm, are you Mr. Silva? කියලා හරි මොකක් හරි එයාගේ නම කන්ෆර්ම් කරගන්න පුළුවන්. නැත්නම් එයාගේ ඩෙන්ටිටි එක චෙක් කරගන්න පුළුවන්. නැත්නම් මුලින්ම ඔයාලට කියන්න පුළුවන් hello, good morning. I am Nilokshi, one of the registered nurse working here today. So, am I speaking with Silva, Mr. Silva? කියලා අහලා ඊට පස්සේ මේ ටික අපිට කියන්න පුළුවන්. එයාත් එක්ක පොඩ්ඩක් chat එකක් දාගන්න. I hope you had a restful night. How are you feeling now? එහෙම නැත්නම් අපිට ආයෙ අහන්න පුළුවන්. It's a nice day today, isn't it? How are you finding things so far? ඔහොම අහන්න පුළුවන්. ඊට පස්සේ සමහර පේෂන්ලා ඉන්නවා ඒ කියන්නේ හොස්පිටල් එකේ ඉන්න එක යාලා මාර විදියට ස්ට්‍රෙස් එකේ ඉන්න. එහෙම එතකොට ඒ වගේ සිටුේෂන් උනත් අපිට එන්න පුළුවන්. එතකොට ඒ වගේ වෙලාවක අපි කතා කරන්න ඕනේ මේ වගේ විදිහට. I know hospital stays can be a bit overwhelming, but I'll be with you throughout the process. ඒ වගේ තමයි අපි කියන්නේ දැන් මම මේ වෙනම දීලා තියෙනවා ඔයාලා බලන්න කොහොමද කම්ෆර්ටබල් එන්වයරන්මන්ට් එකක් පේෂන්ට් කෙනෙකුට ක්‍රියේට් කරන විදිහට කතා කරන්නේ. දැන් පේෂන්ට් ප්‍රොසීජර් එකක් කරන්න යනවා ප්‍රොසීජර් එකට බයයි. ඒ වෙලාවට අපිට කියන්න පුළුවන් you are in good hands. If you need anything, don't hesitate to ask. ඔය විදිහට මෙන්න මේ වගේ phrases ඒවට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේකත් ඒ වගේම තමයි patient ගේ situation එක තේරුම් අරගෙන අපි යාලට කියන්න ඕන phrases. මේ phrases අදාළ දේ මම දැන් මේ situation එක මොකක්ද කියලා දාලා තියෙනවා. එතකොට ඒවට කියන්න පුළුවන් phrases මොනවද කියලා දාලා දෙනවා. ඒ වගේ ඔයාලට මේක කියවලා මේ phrases කඩපාඩම් හරි කරගන්න. කියවලා හැමදාම ප්‍රැක්ටිස් කරලා පුරුදු කරන්න. පුරුදු වෙන්න. මේකදී අපිට කියන්න පුළුවන් දැන් patient හරිම අමාරු වෙන hospital එකේ ඉන්නේ. එතකොට ඒ වගේ වෙලාවක අපිට කියන්න පුළුවන් මේ අපිට කතා කරේ ඉද්දි patient නිකන් හරි අකමැත්තෙන් අමාරුවෙන් ඉන්න අවස්ථාවක අපිට මේක කියන්න පුළුවන්. I understand it's not easy to be away from home. We will make sure you get all the care you need. ඔය විදිහට කියන්න ඕනේ. අපි අනිවාර්යෙන් අර අපි ඒ වගේ දේවල් කිව්වහම මේ වගේ phrases දැම්මහම තමයි අපිට අනිවාර්යෙන්ම ওই වලට ලකුණු හම්බ වෙන්නේ. මේකත් එහෙමයි ස්ට්‍රෙස් රිලීව් කරන්න තියෙන්නේ. ඒකෙදිත් දැන් patient ගොඩක් ස්ට්‍රෙස් වගේ ඉන්නවනම් මේ වගේ phrases දාන්න. මේකටම දාන්න නෙමෙයි මම කියන්නේ මේ phrases පාඩම් කරලා තියාගන්න. එතකොට අපිට මට මෙතනදී මේක කියන්න පුළුවන් කියලා අපි නර්සස්ලා අපි ඉගෙන ගත්ත මිනිස්සු. ඉතින් මම දන්නවා මම මේ කියන එක තේරෙනවා. මේක දාන්න ඕනේ මේ විදිහට මෙතෙන්ට කියන එක ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙනවා. ඊට පස්සේ මේක කනෙක්ෂන් එකක් අපි කොහොමද හදාගන්නේ මේ phrases ටික බලා ගන්න මෙහෙම. මම මේක දිගින් දිගටම මෙහෙම phrases ටික මම දාගෙන යන්නම් අදාළ සිටුේෂන් වලදී අදාළ අවස්ථාවලදී මොනවද යූස් කරන්න පුළුවන් කියන එක ඔයාලා මේවා කියව ගන්න. කියවගෙන අනිවාර්යයෙන්ම පාඩම් කරගන්න. මේවා කියන්නත් ඕනේ මම අර කිව්ව විදිහට හොඳට අපි මේ සිටුේෂන් එකට බහැලා මම මේ හැම එකකින්ම එක ගාන කියාගෙන යන්නම්. ඊට පස්සේ කනෙක්ෂන් එක බිල්ඩ් කරගන්න අපිට කියන්න පුළුවන් How long have you lived in this area? Do you have family living nearby? ඔන්න ඒ වගේ අපි voice එක අපි ඇඟට අරගෙන ඒක අපි ඇඟට අරගෙන කතා කරන්න ඕනේ. නිකන් ඔහෙ කියවන්නම් වල කියන්නේ නැතුව අනිවාර්යයෙන්ම අපි මේ සිටුේෂන් එක ඇඟට අරගෙන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. ඊළඟට You are not alone in feeling a little nervous. Lots of people feel that way when they first arrive. ඊට පස්සේ reassure කරන්න පුළුවන් අපිට මේ විදිහට. It's completely normal to feel nervous. We will take it slow and I'll explain everything as we go along. ඊළඟට ආයෙ කියන්න පුළුවන් I'll be right here if you need anything at all. You are not alone. ඔන්න ඒ විදිහට. ඊට පස්සේ අපි කොහොමද patient කෙනෙක්ගේ informations ගන්නෙ? නැත්නම් clarify කරගන්නේ කොහොමද කියන එක තමයි මේ ටිකේම තියෙන්නේ. පළවෙනි එක information එකක් gather කරගන්නේ කොහොමද? Can you tell me a bit more about the symptoms you have been experiencing? මේ වගේ ඒවා නම් අනිවාර්යයෙන්ම බලා ගන්න. මොකද මේව තමයි අපිට වැඩිපුරම කතා කරන්න තියෙන්නේ. ඊළඟට අපිට ඔන්න අහන්න පුළුවන් What seems to be the main concern that brought you here today? ඊට පස්සේ ආය අහන්න පුළුවන් විදිහක් තමයි When did you first start feeling this way? ඔය විදිහට තමයි
ඉන්ෆර්මේෂන් ගැදර් කරගන්න. ඊට පස්සේ ඉන්ෆර්මේෂන් එක අපි දන්නවා, සිම්ප්ටම්ස් දන්නවා, අපි ඒක ක්ලැරිෆයි කරගන්න තමයි යන්නේ. ඒක මේ විදිහට තමයි අපි අහන්නේ. Can you point to where you are feeling the most pain? කොහෙද හොඳටම රිදෙන තැන කොයිද කියලා අහනවා. ඊට පස්සේ දැන් පේන් එකක ඉන්න patient කෙනෙක් නම් අපිට මෙන්න මේක අහන්න පුළුවන්. On a scale of 1 to 10, how would you rate your pain right now? ඔය විදිහට. මේවා හොඳට බලා ගන්න. ඊළඟ පස්සේ අපි medical history එක ගැන අහන විදිහ. Have you had any previous treatments for this condition? ඔය විදිහට අහනවා. මේ ටික ඔක්කොම අපිට අහන්න පුළුවන්. ඊට පස්සේ lifestyle factors. Do you smoke or drink alcohol? If so, how often? ඊළඟට can you tell me a bit about your regular diet? Do you follow any specific eating habits? How much physical activity do you usually get each week? ඔන්න ඔය විදිහට. ඊට පස්සේ understanding එක අපි confirm කරගන්න විදිහ තමයි මෙතන තියෙන්නේ. ඒක අහන්න පුළුවන් අපිට. ඒ කියන්නේ එයා දෙයක් අපිට කිව්වා. එයා ඒක මොකක් හරි එයා ඒක තේරුම් ගත්තද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඒ මොකක් හරි understanding level එක confirm කරගන්න විදිහ තමයි අපි මේ phrases වලින් කියන්නේ. So you have had this condition for about 3 months. So and it's been getting worse recently, right? I අහන්න පුළුවන්. If I understand correctly, you are experiencing the pain mostly in your lower back and it gets worse when you bend. Is that right? ඔන්න ඔය විදිහට. ඊට පස්සේ තව අපිට details ගන්න ඕනේ නම් ඒක අහන්නේ අපිට මෙන්න මේ විදිහට. Can you explain what you mean by feeling lightheaded? එකක් ආය අහන්න පුළුවන්. When you say the pain is constant, do you mean it doesn't go away at all? Or is it just always there but fluctuates in intensity? ඔන්න ඔය විදිහට අහන්න පුළුවන්. ඊට පස්සේ ආය අහන්න පුළුවන් අපිට කලින් previous මොකක් හරි previous treatment එකක් හරි මොකක් හරි ඒ වගේ දෙයක් ගැන අහනකොට මෙන්න මේක අහන්න පුළුවන්. Have you seen any other doctors or specialists for this issue? ඔන්න ඊළඟට what treatments or medications have been prescribed to you for this condition? ඔන්න ඔය විදිහට. ඊට පස්සේ අපි ගන්න මොකක් හරි medication හරි dosage ගන්න හරි clarify කරගන්න විදිය. Can you tell me the names of the medications you are currently taking? Then ආය අහන්න පුළුවන්. How often do you take this medication and what dose? ඔය විදිහට. ඊළඟට clarity. If I am not clear, you are saying that you have had intermittent dizziness for the past week, correct? ඔන්න ඔය විදිහට අහන්න ඕනේ අපි. ඊට පස්සේ තව තියෙනවා මේ වගේ සිනාරියෝස් ගොඩක් තියෙනවා. මේ වගේ සිනාරියෝස් වලදී අපි මොනවද යූස් කරන phrases. දැන් හිතන්න patient කෙනෙක් දැන් මෙතන මම සිනාරියෝස් පළවෙනි එක විදිහට මම අරන් තිනවා. patient කෙනෙක් discharge කරනවා එයාගේ medication උස් එක්ක. ඒ වගේ වෙලාවට අපි කොහොමද patient කෙනෙක්ට එක්ක කතා කරන්නේ මේ scenario එක විදිහට you need to explain to a patient about their new medication after their discharge from the hospital. You should inform the patient about the medication's dosage, how to take it, the possible side effects, and when they should contact their doctor. හරිද? එතකොට මේක තමයි සිනාරියෝ එක. මේකදී අපි key points විදිහට අපි කතා කරන්න ඕන දේවල් තමයි අපි අනිවාර්යෙන් dosage එක කතා කරන්න ඕනේ, instructions දෙන්න ඕනේ, side effects ගැන කතා කරන්න ඕනේ, warnings දෙන්න ඕනේ, follow ups ටික ගැන කියන්න ඕනේ. එතකොට මේක ඔයාලා කියව ගන්න කොහොමද මේ දේවල් කියන්නේ අපි කොහොමද ඒක ගැන මම මේ කියන්නේ එක එක සිනාරියෝස් වලට අදාළව දැන් මේ discharge patient කෙනෙක් medication එක discharge වෙනවා නම් මොනවද අපි එතනදී කතා කරන්න ඕනේ කියන එක. ඊළඟට patient කෙනෙක් diagnose එකක් මේ patient කෙනෙක් discharge වෙනකොට නැත්නම් discharge වෙන්න කලින් හරි එයාත් එක්ක අපි diagnose එකක් ගැන කතා කරනවා. ඒකදී scenario එක තමයි you need to inform a patient about their diagnosis of a chronic condition such as diabetes, hypertension or asthma and discuss the long term management plan. ඒකදී අපි කතා කරන්න ඕන ප්‍රධානම key points ටික තමයි explain the diagnosis, treatment options,
lifestyle modifications, follow up, support. මෙන්න මේවා මම මේ ස්ක්‍රීන් එකේ දාන්නම්. ඔයාලා කියව ගන්න මේක. ඊළඟ සිනාරියෝ එක counseling a patient on weight loss. මම මේක එකින් එක කියවන්න යන්නේ නැහැ. ඔයාලා මේක කියව ගන්න. හොඳයි. Next one, discussing surgical options with the patient. මම මේ කියන්නේ මේවා idea එකක් ගන්න. දැන් මේ වගේ scenario එකකදී අපි මොන වගේ දේවල්ද patient කෙනෙක් එක්ක කතා කරන්න ඕනේ කියන idea එක ගන්න මෙතනින්. Handling an angry patient. මේක ගොඩාක් වෙලාවට එනවා. කතා කරන්න ඕනේ points මොනවද කියලා මේක කියවලා බලන්න. ඊට පස්සේ providing post operative care instructions. Educating a patient on a health lifestyle. Explaining a new diagnosis to a family member, discussing a mental health concerns, discussing a treatment plan for chronic pain. ඊට පස්සේ last one, managing a reluctant patient. මේක ගොඩාක් එන ප්‍රෙස් මේ එකක්. ඉතින් මේකදී අනිවාර්යයෙන්ම ඔයාලා බලා ගන්න ඕනේ මොන වගේ අවස්ථාවද මෙතනින් එන්න පුළුවන්. දැන් patient කෙනෙක් reluctant patient කෙනෙක් කියන්නේ අපි මොන හරි දෙයක් කියනකොට එයා ඒකට කැමති වෙන්නෙම නැහැ. Cue card එකේ දැන් අපේ points දීලා තියෙනවා. දැන් අපි මොන හරි කියනවා patient එකට කැමති වෙන්නෙම නැහැ. මේ වගේ අවස්ථා තමයි එක්කෝ refusing medication, hesitant to go undergo procedure. procedure එකට යන්න කැමති නැහැ. Unwilling to follow dietary or lifestyle advice, resistant to being discharged or transferred. මේ වගේ අවස්ථා තමයි අපිට එන්න පුළුවන්. එතකොට මේ වගේ අවස්ථාවකදී අපි අනිවාර්යයෙන්ම තේරුම් ගන්න ඕනේ මොකද්ද මේ රිලක්ටන්ට් එක behind. ඒක ඇතුලේ තියෙන මොකද්ද reason එක මොකද්ද කියලා අපි තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලාම cue card එක කියවලා. ඊට පස්සේ patient අපි ඒක empathize වෙන්න ඕනේ patient එක්ක. එයා ඉන්න situation එක අපි අපේ ඇඟට අරගෙන ඒක තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ patient එක්ක අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනේ clear simple language එක තමයි පාවිච්චි කරන්න ඕනේ. patient අනිවාර්යෙන් reassure කරන්න ඕනේ. එයාත් එක්ක අපි ඉන්වෝල්ව් වෙන්න ඕනේ decision එක ගන්න. ඊට පස්සේ අනිවාර්යෙන් දැන් එයා ඒකට කැමති නැත්නම් ඒ වෙනුවට අපිට මොන හරි alternatives තියෙනවා නම් අපිට ඒවා කියන්න පුළුවන්. නැත්නම් ඒක කරලා තියෙන benefits ගැන අපිට patient දැනුවත් කරන්න පුළුවන්. මේකෙදී අපිට යොදා ගන්න පුළුවන් phrases ගොඩාක් තියෙනවා. concern එක මුලින්ම එයාගේ concern එක මොකක්ද කියලා දැනගන්නයි අපි ඕනේ reluctant patient ගේ. අපිට ඒක මෙන්න මෙහෙම අහන්න පුළුවන්. Can you tell me more about what's worrying you? එහෙමත් නැත්නම් I understand this might be a difficult decision for you. ඊට පස්සේ නැත්නම් අහන්න පුළුවන් Would you like to share your thoughts about the treatment? ඔහොම අහනවා. ඊට පස්සේ අපි එයා දැන් මොනවා හරි කිව්වහම ඒක අපි කියන්න ඕනේ empathy. අපි එයාට empathy පෙන්නනවා මට දැන් ඒක තේරුණා ඔයා ඉන්න situation එක. ඊට පස්සේ ඒකට අපිට දාන්න පුළුවන් phrases තමයි It's completely normal to feel unsure. මෙන්න මේක ගොඩාක් common ඊළඟට කියන එක මේක. Many people feel the same way at first. ඔන්න ඔය වගේවා කියන්න පුළුවන් මේ phrases පාඩම් කරගන්න හොඳට. ඊට පස්සේ දැන් මේක අපිට මොකක් හරි යා reluctant වෙලා තියෙන මොකක් හරි දෙයක් ගැන important එක ගැන අපිට කියන්න පුළුවන් මේ විදිහට. This medication is important because it helps prevent further complications. ඔය වගේ. ඊට පස්සේ reassure කරන්න පුළුවන් අපිට මේ විදිහට. You are not alone. We will support you throughout the process. නැත්තම් our team will monitor you closely to make sure everything goes well. මේ විදිහට. ඊට පස්සේ අපිට යාට choices දෙන්න පුළුවන් patient මොනවා හරි ඒක නැත්තම් මේක ඔයාලට තෝරගන්න පුළුවන් මේ විදිහට. දෙන්න පුළුවන්. Would you prefer to start with a smaller dose and see how it goes? නැත්තම් we can discuss other options if you like. ඔය විදිහට අහන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඊළඟට මේ වගේ මිනි ඩයලොග් එක එක්සැම්පල් එකක්. ඔන්න patient කියනවා I don't want to take these tablets. I have heard they had bad side effects. එතකොට nurse කියන්න පුළුවන් I understand your concern. It's completely valid to want to avoid side effects. Can I explain a bit more about how this medication works and what you can expect? කියලා අහන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් මොන හරි කියනවා නම් අපිට කියන්න පුළුවන් Many patients feel better once they start and we will monitor you carefully.
නැත්නම් ආයේ ඊට පස්සේ ආයෙ තැනකදී අපිට කියන්න පුළුවන් if you experience anything unusual we will adjust it right away. ආයෙ තව වෙලාවකදී කියන්න පුළුවන් would you be open to trying it for a short period to see how you feel. ඔව්. ඊළඟට අපිට තව විදිහක් තමයි මේකට හොඳට ප්‍රැක්ටිස් කරලා ඉන්න පුළුවන් එක එක අදාළ සිස්ටම් වලට. මොකද මේ හැම සිස්ටම් අපිට තියෙන ඇඟේ තියෙන සිස්ටම් වලට අනුව මොකක් හරි ප්‍රශ්නයක් තියෙන කෙනෙක් ඉන්නේ අනිවාර්යෙන් පේෂන්ට් කෙනෙක් ඉන්නේ. ඒ අදාළ සිස්ටම් වලට අනුව අදාළ ප්‍රේසස් ටිකක් අපි පුරුදුලා හිටියාම මෙතෙන්දි මේ කියු කාඩ් එකේදී කතා කරන්න යන්නේ අපි මේ ගැන. එතකොට මේ වගේ සිනාරියෝ එකක් තියෙනවා. මෙතෙන්දි මට මේක දාලා කතා කරන්න පුළුවන්. මම මේ ප්‍රේස් එක මෙතෙන්ට දානවා කියන ඒ ප්‍රැක්ටිස් එක ගන්න ප්‍රැක්ටිස් කරලා මේ ෆ්‍රේසස් දාලා මම මේ එකින් එක කියන්න යන්නේ නැහැ. ඔයාලා මේක බලා ගන්න cardiovascular system, respiratory system, digestive, musculoskeletal, nervous system, urinary system, reproductive system, endocrine system. හරි. ඊට පස්සේ ඒ ටික ඔයාලා ඒ විදිහට බලාගෙන එක පාඩම් කරගන්න. ඊට පස්සේ අපි OET වලදී මේ ෆ්ලුවන්සි එක කොන්ෆිඩන්ස් එක ඉම්ප්‍රූව් කරගන්න ටිප්ස් ටිකක් මම ඔයාලට කියන්න යන්නේ. අනිවාර්යයෙන්ම පළවෙනි එක තමයි ප්‍රැක්ටිස් ඩේලි. අනිවාර්යයෙන්ම හැමදාම ප්‍රැක්ටිස් කරන්න. දෙකක් බැරි නම් එකක් හරි තනියම හරි අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. මේකෙදි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නම් YouTube channel එකක් තියෙනවා මිහිරා කියලා. අන්න එයාගේ තියෙනවා හොඳටම ඒ කියන්නේ අදාළ කියු කාඩ් එකත් එක්කම වෙනමම තියෙනවා එයාලගේ ඩයලොග් එක. එතකොට කරන්න පුළුවන් ඔයාලට ඒ කියු කාඩ් එක බලා ගන්න ඒ යන ඩයලොග්ස් පොතක් අරගෙන ලියන්න. මං ගාව තියෙන ලොකු පොතක් මම ලියපු ඒ ලියපු පොතත් එක තමයි මම මේ සම්පූර්ණ මම මේ වෙනම පොතක් හදලා තියෙන්නේ. ඒ මේ මම ලියාගත දේවල් අදාළ ප්‍රේසස් මම එක එක සිනාරියෝස් වලට වෙන වෙනම මම හැමදාම එකක් ලිව්වා. ඒ ලියලියා මම තනියෙන් වෙලාවකට මම ප්‍රැක්ටිස් කරා. නැත්නම් මගේ යාළුවා නිමේෂා අනිවාර්යෙන් මට කෝල් කරලා අපි එහෙම ප්‍රැක්ටිස් කරා. අපිට බැරි වුණ දවසවල මම අනිවාර්යෙන් ඒක කරා. ඉතින් ප්‍රැක්ටිස් කරන එක තමයි අනිවාර්යෙන්ම වැදගත්ම දේ. අනිවාර්යෙන්ම කියු කාඩ් යූස් කරන්න මම කිව්වනේ. දවසට එකක් හරි දෙකක් හරි අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ ප්‍රේසස් ඔයාලා අනිවාර්යෙන්ම මතක තියාගෙන ඉන්න. ඇක්සන්ට් එක ගැන ඔයාලා පොඩ්ඩක්වත් වරි වෙන්න එපා. ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ ඔයා සාමාන්‍ය කතා කරන විදිහට හොඳට ක්ලියර් කතා කරලා පුරුදු වෙන්න. ඔයාගේ වොයිස් එක ඔයා රෙකෝඩ් කරලා ඒක අහලා ඒක අනිවාර්යෙන්ම පුරුදු වෙන්න. ඉංග්‍රීසි වලින් හිතන්න පුරුදු වෙන්න. නැතුව මේ ඔයා සිංහලෙන් හිතලා ඒක ඉංග්‍රීසි වලට හරවන්න යන්න. ඒ වගේ දේවල් කරන්න හිතන්න එපා. මම කලින් වීඩියෝස් වලත් කිව්වා පුළුවන් තරම් මෙඩිකල් ප්‍රේසස් තියෙන ඉංග්ලිෂ් වීඩියෝස් ඉංග්ලිෂ් මූවීස් බලන්න. හරිනේ. ඔයාට මේක රෝල් ප්ලේ පාර්ට්නර් කෙනෙක් එක්ක කරන්න පුළුවන්. නැත්නම් ඔයාට ක්ලාස් එකක ටියුටර් කෙනෙක් එක්ක කරන්න පුළුවන්. නැත්නම් තනියෙන් මේක කරන්නත් පුළුවන්. පුළුවන් තරම් මේක එක්සෑම් එකක් කරන්න යනවා කියලා බය වෙලා එහෙම කරන්න යන්න එපා. කාම් විදිහට ඒක කරන්න. තව ඔයාලට ගොඩාක් මිස්ටේක්ස් වෙනවා එක්සෑම් එකේදී. මේ වගේ තමයි ඔයාලට වෙන්න පුළුවන් කොමන් මිස්ටේක්ස් තමයි. ගොඩාක් වේගෙන් කතා කරන්න යනවා. එතකොට එක්සෑමිනර්ට ඇහෙන්නේ නැහැ. හරියට රෙකෝඩ් වෙන්නේ නැහැ. එහෙම කරන්න එපා. ගොඩාක් ස්ලෝ කතා කරන්න යන්නත් එපා. විනාඩි 5ක වෙන්න යන්න කියලා. සාමාන්‍ය එකම මේ ස්පීඩ් එක කතා කරන්න පුරුදු වෙන්න. ඔයාලට මම ප්‍රේසස් පුරුදු වෙන්න කියලා කිව්වට ඒක දැන් අදාළ කියු කාඩ් එකට අදාළ නැති දේවල් මේ කතා කරන්න යන්න එපා. ප්‍රේසස් පාවිච්චි කරලා මේ يعني යූස්ෆුල් ප්‍රේසස් ඉගෙන ගත්තට ඒ අදාළ කියු කාඩ් එකට අනුව ඒක ප්‍රේසස් දාලා කතා කරන්න අනිවාර්යයෙන් මේක ඉගෙන ගන්න. ඊට පස්සේ ඊළඟට වෙන්න පුළුවන් මිස්ටේක් එකක් තමයි පේෂන් එකක් කියනවා ඔයා වෙන එකක් කියනවා. එහෙම නැතුව අනිවාර්යෙන් හොඳට පේෂන් කියන්නේ මොකක්ද කියන එක. පේෂන් කියන්නේ මම එක්සැමිනර් කියන එක හොඳට අහගෙන ඉන්න. අනිවාර්යෙන් එයා කියන එකට ඇක්ටිව් ලිස්නින් පෙන්නන්න. ඕකේ ඒ වගේ ඇක්ටිව් ලිස්නින් පෙන්නන්න. ඒක තමයි පේෂන් කියන ඒවා ඉග්නෝර් කරන්න නැතුව ඉන්න පුළුවන් හොඳම දේ. ඊළඟට අනිවාර්යෙන්ම ඔයා පේෂන් එම්පති කියන එක මේ අපි මේ රෝල් ප්ලේ කරන ස්පීකින් වලදී එම්පති කියන එක අනිවාර්යයෙන්ම වැදගත්. ඒ නිසා පුළුවන් තරම් ඔයා මොන හරි දෙයක් කියන්න යනකොට මේ වගේ ප්‍රේසස් කියන්නම ඕනේ. I understand how you feel.
that must be difficult for you. අර ඒ වගේ phrases හොඳට කතා කරන්න ඕනේ. ඊට පස්සේ මං ඉස්සෙල්ලත් කිව්වා medical word use කරන්න එපා, simple word use කරන්න. manage time එක manage කරගන්න ගන්නට ගොඩාක් එකම මේ point එක ගුඩ වෙලා කියා ඉන්නේ නැතුව ඔයා practice කරන්න විනාඩි 5කට එක point එකක් කොහොමද කතා කරලා ඉවර කරන්නේ මේ දාලා ලස්සන්ට phrases දාලා. ඊට පස්සේ අනිත් එක තමයි patient ගෙන් දැන් අපි මොන හරි දෙයක් කියලා දුන්නාට පස්සේ ඒ patient ගෙන් අපි අහන්න ඕනේ. එයා ඒකට කැමතිද? නැත්නම් එයාට ඒක තේරුණාද? නැත්නම් එයාට මොන හරි කන්සර්න්ස් තියෙනවද? අපි අනිවාර්යෙන් මේ වගේ දේවල් අහන්න ඕනේ. අපිට ඕන එක කියවගෙන ගිහිල්ලා ඒක නතර කරන්න බෑ. ඊට පස්සේ ආයෙ අපිට කියන්නේ කතා කරනකොට හොඳ ලවුඩ් වොයිස් එකකින් හොඳ ක්ලියර්ලි කතා කරන්න. මහා හියෙන් බෙරිහන් දීලා නෙමෙයි ලවුඩ්ලි කතා කරන්න නිකන් කනටවත් ඇහෙන්නේ නැති වෙන්න නිකන් කතා කරලා වැඩකුත් නෑ. රෙකෝඩ් කරන එකක් නේ යවන්නේ මේක. හොඳට කතා කරන්න. ඊට පස්සේ මම ඉතින් මේ අන්තිමටම කියන්න ඔයාලට මොනවද චෙක් ලිස්ට් එකක් විදිහට ෆයිනල් එක්සෑම් එකට යන්න කලින් ඔයාලා තියෙන්න ඕනේ. ඔයාලා දැනගන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම ටෙස්ට් ෆෝමැට් එක ඔයාලා ප්‍රැක්ටිස් කරලා ඒක දැනගෙනම යන්න ඕනේ කොයි විදිහට ටෙස්ට් එක තියෙන්නේ කියලා. ටයිමින් ප්‍රැක්ටිස් කරලා යන්න. ඊට පස්සේ කොමන් ෆ්‍රේසස් ගැන දැනගෙන යන්න. මම මේ කලින් මේක සම්පූර්ණයෙන් මම කිව්වේ ඔයාලට ඒක. ඊට පස්සේ අනිවාර්යයෙන්ම ඊට කලින් දවසේ එක රෝල් ප්ලේ එකක්වත් අනිවාර්යෙන් හොඳටම කරලා පුරුදු වෙන්න. ඊට පස්සේ ඒක ෆීඩ්බැක් එකක් ගන්න කාට හරි ඒක අහගෙන ඉන්න කියලා ඒකේ ෆීඩ්බැක් එකක් ගන්න. ඔයා මෙන්ටලි ප්‍රිපෙයාර් වෙන්න. අන්තිම මොහොත වෙනකන් රෑ 12ක වෙනකන් එක්සෑම් එක ගැන හිතා ඒව කරන්න එපා. ඊට කලින් දවසේ දවල් 12ක විතර වගේ වෙද්දී ඔයාගේ වැඩේ සේරම නවත්තලා ෆ්‍රී එකේ ඉන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම එක්සෑම් එක දවසට කම්ෆර්ටබලි ඔයා අඳින්න කලින් එක්සෑම් එකට යන්න. මේ වගේ දේවල් ඔයාලා කරොත් එක්සෑම් එකට හරිම නිදහසේ ගිහිල්ලා මේ ස්පීකින් එක ඔයාලට කරලා එන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ID එක අනිවාර්යෙන්ම අරන් යන්න ඕනේ. පාස්පෝර්ට් එක අරන් යන්න. ඒක තමයි අරන් යන්න තියෙන්නේ ඔයාලගේ ID එක විදිහට. හැමතිස්සෙම පොසිටිව් හිතන්න. නෙගටිව් නම් හිතන්න මෙපා. එක්සෑම් එක කරගන්න බැරි වෙයිද කියන මයින්ඩ් එකට යන්න එපා. නෑ මං කොහොම හරි මේ එක්සෑම් එක කරනවාමයි කියන මේ මයින්ඩ් එකෙන්ම යන්න. තව දෙයක් තමයි මම මේ එක්සෑම් එක බුක් කරපු දවසේ ඉඳන්ම මම මගේ ෆෝන් එකේ ඉස්සරහට වෝල්පේපර් එක විදිහට මම දාගෙන හිටියා B grades එක්සෑම් පාස් වෙච්ච රිසල්ට් එකක් හොඳ රිසල්ට් එකක් තියෙන මේ රිසල්ට් ෂීට් එකක් Google එකෙන් අරගෙන මම ඒක මගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එකට මම දාගෙන හිටියා. ඒ කියන්නේ ඒක දකින ෆෝන් එක කියන්නේ අපි අතේ තියෙන හැම දෙයක්ම හැමදාම ඉතින් ඔක දකින සැරයක් ගානේ මට මතක් වෙනවා මම අනිවාර්යෙන් මම මේක කොහොම හරි කරගන්නවා කියන මයින්ඩ් එකමයි ඔලුවට ආවේ. ඉතින් ඒ වගේ දේවල් ඒ වගේ පොඩි දේවල් කරලා තියාගන්න. එක්ක ඔයාලගේ රූම් එකේ රිසර්ච් ෂීට් එක print out කරලා හරි කමන්නේ තියාගන්න. ඔයාලට හැමදෙස්සෙම පේන තැනක ඒක තියාගන්න. ඒක දකින්න අපිට පොසිටිව් වයිබ් එකක් අපි වටේ හැදෙනවා. හැමතිස්සෙම පොසිටිව් හිතන්න. පොසිටිව් දේවල් හිතුවොත් විතරයි අපිට පොසිටිව් දේවල් අපේ ජීවිතයට ළඟා කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි මට අන්තිමටම කියන්න තියෙන්නේ. ඉතින් මෙච්චර වෙලා මම දැන් මේ ඔයාලට මේ නෝට් එක සම්පූර්ණයෙන් දුන්නේ මම මෙන්න මේ දීපු පොතෙන් ඒක මමම තමයි මම මේක ලිව්වේ. ඒ කියන්නේ මම මේ ස්පීකින් එක කරද්දි මම යූස් කරපු phrases මට අවශ්‍ය වුණ දේවල් මම කිව්වා මම වෙන පොතක ලිව්වා කියලා. ඒ පොත මම මේ විදිහට ටයිප් කරලා මම මේ පොතක් විදිහට හැදුවා කාට හරි ඒක අවශ්‍ය වෙයි කියලා. මම ඒක තමයි මම දැන් වීඩියෝ එක මේ කරන්න මම යූස් කරේ. ඉතින් මට මේ පොත PDF එකක් විදිහට ඕනම කෙනෙකුට දෙන්න පුළුවන්. පොඩි මුදලකට කාට හරි අවශ්‍ය නම් මට WhatsApp message එකක් දාන්න. මේක PDF එකක් විදිහට යූස් කරන්න පුළුවන්. print out එකක් අරගන්නත් පුළුවන්. නැත්නම් e-book එකක් විදිහට ඔයාලා තියාගෙන මේක ඔයාලගේ ෆෝන් එකට දාන්න යූස් කරන්න පුළුවන්. ඕනම දෙයක් දැන් ඔයාලා මේකේ ඇතුලේ තියෙනවනේ දැන් reluctant patient කෙනෙක් ගැන ඔයාලා දැනගන්න ඕන නම් ඔයාලා search bar එකට ගිහලා search කරන්න. එතකොට මේ පොතේ රිලක්ටන්ට් පේෂන්ට්ලා ගැන තියෙන ප්‍රේසස් ටික ඔයාලට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මොකක් හරි සිස්ටම් වයිස් ඔයාලට මොනවා හරි ප්‍රේසස් බලා ගන්න ඕන නම් සර්ච් බාර් එකට ගිහලා ඒකත් දැන් කාඩියෝවැස්කුලර් නම් කාඩියෝවැස්කුලර් සිස්ටම් කියලා සර්ච් කරන්න. එතකොට ඔයාලට මේ පොතේ කාඩියෝවැස්කුලර් සිස්ටම් එකට අදාළ ප්‍රේසස් ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ පොත අපිට 50ක විතර වගේ පොඩි පොතක්. ඒ නිසා ලොකු මුදලක් නෙමෙයි. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ WhatsApp නම්බර එකට මට මැසේජ් එකක් දාන්න. මම මේක දෙන්නම් ඕන කෙනෙකුට.
ඉතින් මේ තියෙන මම අර කිව්ව පොත මම පොතක් හදාගත්තා කියලා කිව්වේ. මේ ඔක්කොම මම මේ YouTube එකේම තියෙන වීඩියෝස් වලින් තමයි මේ ඔක්කොම මම ඩයලොග්ස් අරගෙන මම මෙහෙම මේ ලියාගෙන තියෙන්නේ. ඔයාලා පොඩ්ඩක් බලන්න කොහොමද ඒක මම කරලා තියෙන්නේ කියලා. ඔක්කොම මම ඩයලොග්ස් ඔක්කොම මම මෙහෙම ලියනවා. ඊට පස්සේ රීඩ් කරන විදිහ එක ඊට පස්සේ ඒක questions වර්ග මේ විදිහට ඔක්කොම ලියුවම ඊට පස්සේ මේ ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකට අපි මොන වගේ ඒවන්නේ මොන වගේ දේවල්ද මේ වුඩන් ස්ප්ලින්ට් එකකදී එන සිනාරියෝ එකක් මේක ඊපස්සේ ඇන්ටිබයොටික් වලට රිඩක්ටන්ට් වෙන පේෂන්ට් කෙනෙක්ගේ ඩයලොග් එක සිස්ටීරන් ඩයලයිසිස් ඉතින් ඔන්න ඔය විදිහට මම ඩයලොග්ස් ඔක්කොම ලිව්වා. ඉතින් මම ඔක්කොම කියන්නේ ඒවා මේ ඔක්කොම මම අර පොතට print කරලා නම් නැහැ. ඉතින් මේ විදිහට ලියාගෙන ස්පෙෂල් ප්‍රයිසස් highlight කරගෙන ඒවා පාඩම් කරගෙන එහෙම මේ මම ගාව තව ටිකක් තියෙනවා මම මේකක් තමයි කියන්නේ. ඉතින් එන්නේ විදිහට තමයි අපි ස්පීකින් එක කරන්න ඕනේ. අපි දැන් සබ් ටෙස්ට් 4ම ගැන කතා කරලා ඉවරයි. මම පුළුවන් වෙලාවට එකින් එක සමහර වෙලාවට මට පුළුවන් වුණොත් මම කරන්නම්. ලිස්නින් එකක් මම හරියටම කරලා පෙන්නන්නම් ප්‍රැක්ටිකලි. ඒ වගේම මම ට්‍රාන්ස්ලේටර් එකයි රිෆරල් ලෙටර් එකයිත් මම පුළුවන් ඉක්මනට ඒක කරලා දාන්න. අනිත් එක තමයි මට කියන්න දෙයක් තියෙනවා. මේක මම හිතුවා ඒ කියන්නේ දැන් OIT කරන්න කැමති කට්ටිය ඉන්නවනේ. එයාලට මොකක් හරි සපෝට් එකක් ඕනේ කියලා හිතන අය ඉන්නවනේ. ඉතින් එහෙම කාට හරි ඕන කෙනෙක් ඉන්නවනම් මම හිතුවා මම තව මගේ යාළුවෙක් ඉන්නවා. අපි දෙන්නත් එක්ක එයාලට උදව් කරන්න ක්ලාස් එකක් පටන් ගන්න. ඉතින් කාට හරි එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් මම මෙතන මේ WhatsApp නම්බර එක දාන්නම්. මේ නම්බර එකට ඔයාලා මැසේජ් එකක් දාන්න. කාට හරි ජොයින් වෙන කෙනෙක් වමනාවක් තියෙනවනම් අපි පටන් ගන්න හිතාන් ඉන්නේ ලබන මාසේ ඉඳලා. එයාත් මම වගේම පොඩි කාලෙකින් සබ් ටෙස්ට් 4ටම එකපාරම පාස් වෙච්ච කෙනෙක්. ඉතින් අපි දෙන්න එකතුලා තමයි මේක කරන්න හිතන් ඉන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් මැසේජ් එකක් දාන්න. අපි බලමු අපි කොහොමද මේක කරගෙන යන්නේ කියන එක. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයෙත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එතකන් ඔයාලට ඊළඟට අවශ්‍ය වෙන්නේ මොන වගේ වීඩියෝස්ද? ඊට පස්සේ ඔයාලා කැමති මොන වගේ දේවල් දැනගන්න ඕනද කියන එක මට කමෙන්ට් එකක් දාන්න. මට සපෝට් එකක් විදිහට මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, and share කරන්න.